මිස් මොනවද බැලුවේ? මං මේ බැලුවේ කියුට් පර්පල් කලර් වගේ වෙහිකල් එකක්. දැන් පර්පල් කිව්වට මගේ පර්සනැලිටි එකට මැච් වෙන ලස්සන බබ්ලි පර්පල් කලර් වගේ වෙහිකල් එකක්. ආ අර තියෙන්නේ. මිස් කැමති කලර් එකක් කස්ටමයිස් කරලා ගන්න පුළුවන්. සීරියස්ලි? අපි යමුද ඒක බලන්න? පිස්සුද මල්ලි? මට පාටවල් ප්‍රශ්නයක් නෑනේ. මට ගාන විතරයි ප්‍රශ්නේ. මගේ බජට් එකට තිබ්බනම් ඇති. මිස් ඕක 30 minutes fast charge කරන්න පුළුවන්. අනික මිස් චාර්ජ් කරලා අනේ මල්ලි ඔයාට පුළුවන් ද මගේ ෆොටෝ එකක් අරන් දෙන්න? අනේ චූටි එකක් අරන් දෙන්න. මට බලන්න ඕනේ මේ කාර් එක මගේ Instagram feed එකට මැච් වෙනවද කියලා. ආ ෆාස්ට් චාර්ජ්ද? ඒ කියන්නේ විනාඩි 30න් චාර්ජ් වෙනවනේ. කිලෝමීටර් 300ක් විතර යන්න පුළුවන් නේද? හප්පේ තෙල් ගහන්න ඕනේ නැති එක නම් ලොකු දෙයක් ඈ. මේක ගන්නකොට අපි ඔයාලට ෆ්‍රී සෝලර් එකකුත් දෙනවා. ආ සෝලර් එකකුත් දෙනවද? අඩේ ඒක මරු ඈ. කිලෝමීටරයකට කොස්ට් වෙන්නේ රුපියලයි. අඩේ මරු නේද? නියමයි ඈ. ඕවා තමා බලන්න ඕනේ වාහනයක් ගන්නකොට. මිස් මේකේ ඩ්‍රයිව් මෝඩ් හතරක් තියෙනවා. තව මිස් මේකේ තියෙනවා ඒක නෙමෙයි මල්ලි, මේ මට යන ගමන් මේකේ සින්දු එහෙම දාගෙන යන්න පුළුවන් නේ ෂෝක් එකට. ආ මල්ලි මේකේ ෆෝන් එක චාර්ජ් කරගන්නත් පුළුවන් ද යන ගමන්? ආ ඔව් මිස් පුළුවන්. ෂා. ෂා 360 තියෙනවද? මරු නේද? මේක හොඳයි. මේක හොඳයි. වාහනේ ඉතින් පාට පිරිමින්ට අදාළ දෙයක් නෙවෙයිනේ. මේක හොඳයි මේක හොඳයි. ඉතින් ඔන්න Kai E-Vibe E04 කියන්නේ Hayleys Mobitel introduce කරලා තියෙන බජට් EV range එකක්. මේ වෙහිකල් එක ෆාස්ට් චාර්ජිං ඔප්ෂන් එකක් එක්ක එන ෆුල් ඉලෙක්ට්‍රික් වෙහිකල් එකක්. ඔයාට මේ කාර් එක 30 minutes වලින් ෆුල් චාර්ජ් කරගන්න පුළුවන්. තව එක චාර්ජ් එකකින් 300 kilometers යන්න පුළුවන්. කායි කියන්නේ බජට් රේන්ජ් එකක් වුණාට මේ ප්‍රයිස් පොයින්ට් එකට 360 surround view camera, 6 speaker audio system එකක්, ABS, traction control, stability control, CarPlay, 4 drive modes, climate control වගේ ගොඩක් ඔප්ෂන්ස් තියෙනවා. තව විශේෂම දෙයක් තමයි මේ වෙහිකල් එකේ තියෙන රිවර්ස් චාර්ජිං ඔප්ෂන් එක. ඔයාලා ගෙදරට කරන්ට් එක නැත්තම් මේ ඔප්ෂන් එක නිසා වෙහිකල් එකෙන් ගෙදරට උනත් කරන්ට් එක ගන්න පුළුවන්. තව ඉතින් ලොං ඩ්‍රයිව් එකකට උනත් මේ කාර් එක ගොඩක් කම්ෆර්ටබල්. ඉස්සරහා සීට්ස් වලට වගේම පිටිපස්ස සීට්ස් වලටත් හොඳ ලෙග් ස්පේස් එකක් තියෙනවා. ඉතින් ඔන්න මේ දවස්වල ඔයත් කායි EV එකක් ගන්න බල බල ඉන්නවා නම් Hayleys Mobility ජූනි 13 සහ ජූනි 14 වයඹ මෝටර් ෂෝ එකට එනවා. වයඹ මෝටර් ෂෝ එක තියෙන්නේ කුරුණෑගල උඩවලපොළ ග්‍රවුන්ඩ් එකේ උදේ 10 ඉඳන් රෑ 10 වෙනකන්. ඔයා EV එකක් ගන්න බලන් ඉන්නවා නම් අනිවාර්යයෙන්ම ඇවිල්ලා මේ වෙහිකල් එක බලන්න, මොකද දැන් කායි E-Vibe E04 එකක් ගද්දී 3 කිලෝවොට් සෝලාර් එකක් සම්පූර්ණයෙන්ම නොමිලේ ලැබෙනවා. කායි E-Vibe එකෙන් ඔයා යන ගමනට කිලෝමීටරයට රුපියලක් වගේ පොඩි ගාණක් තමයි කොස්ට් වෙන්නේ. එතකොට මේ වෙහිකල් එකේ ප්‍රයිස් එක වෙන්නේ 7.9 මිලියන්. එතකොට මේ තමයි කායි X3 Pro crossover එක. මේ වෙහිකල් එක ඔයාට 13.9 මිලියන් වලට ගන්න පුළුවන් වගේම මේ වෙහිකල් එක පර්චේස් කරනකොටත් ඔයාට ෆ්‍රී සෝලාර් එකක් හම්බ වෙනවා. ඔයාට වයඹ මෝටර් ෂෝ එක මිස් වුණා නම් ඔයා කොළඹ 10 වල තියෙන කායි ෆ්ලැග්ෂිප් ස්ටෝර් එකට ඇවිල්ලා මේ වෙහිකල්ස් බලන්න. Okay, that's it. Bye..